කවි පිළිබඳව සමාජයේ සංවාදයක් ඇත්තටම තියෙනවද? සාහිත්‍ය කලාව පිළිබඳ පරණ සහ අලුත් පරම්පරා අතර පාලමක් හැදිලා තියෙනවද? මෙවැනි සාකච්ඡා ගොඩක් සමාජයේ සංවාදයට විසංවාදයට ලක් වෙමින් තියෙනවා. මෙහෙම කාලයක කාලයක් තිස්සේ පපු ඇතුලේ පැලවෙලා තිබිච්ච පැසවමින් තිබිච්ච සන්දර්භයන් ටිකක් එළියට දාන්න හිත හිත ඉන්න කාලෙක තමයි කවි බෝතලයක් ගැන අදහසක් මට එන්නේ. ඇත්තටම ඒක අභියෝගාත්මක වැඩක්. සමහරු කිව්වා බෝතල් වල කවි දාලා මිනිස්සු මේක කොහොම ගනීද කියලා. ISBN එකක් ගැන සංවාදයක් හැදුණා. සාහිත්‍ය කලා සම්මාන උළෙලවල් වලට මේ වගේ බෝතලයක් දාන්න පුළුවන්ද කියලා සමහරු ඇහුවා. හැබැයි මගේ යෝජනාව වුණේම සාහිත්‍ය කලාව තියෙන්නේ මිනිසුන්ගේ පරිශීලනය සඳහා. කවියෝ කියන්නේත් පාඨකයෝ පිරිසක්. ආග්‍රහණය කරන්නේ පාඨකයෝ කවියගේ සුවඳ. ඒ නිසා කවි පාරිභෝගිකයන්ට වඩා ආකර්ෂණීය දැවටුමක් දීලා මේ භාණ්ඩය අතටපත් කරන්න පුළුවන් කියන විශ්වාසය තමයි වැඩිපුර මංගාව තිබුණේ. එනිසා සාම්ප්‍රදායික රාමුවෙන් පොතක් කියන එකෙන් එළියට එන්න ක්‍රමයක් හිත හිත ඉන්නකොට එක්තරා හැන්දෑවක පත්තු වෙච්ච අලුත් ලයිට් එකක් තමයි අතිවිශේෂ කවි කියන්නේ. ඇත්තටම සමහරු ඇහුවා අලුත් පරම්පරාව කියවනවද කියලා. මම කියනවා අලුත් පරම්පරාවට කියවන්න අපි පුරුදු කලේ නෑ කියලා. පොතක් නොගහ බෝතලයකට කවි ටික දැම්මේ මාකටිං වැඩක්ද කියලා ඇහුවාම මම කියනවා ඔව් කියලා. ඇත්තටම මේක මාකටිං වැඩක්. පාරිභෝගිකයා භාණ්ඩේ රස බලන්න නම් ඉස්සලා පාරිභෝගිකයාට භාණ්ඩේ අතට දෙන්න ඕන. මම විශ්වාස කරනවා මෙච්චර කල් කවි කියවපු නැති කොල්ල කෙල්ලෝ ටිකක් කවි කියවන්න පටන් ගත්තා මේ බෝතලේ හින්ද. මේ කවි බෝතලේ ලොකුම ජයග්‍රහණය ඒක. මට මතක් වෙන්නේ ඉස්සර අපි ඉස්කෝලේ යන කාලේ ඉස්කෝලේ වැසිකිළියක කොච්චර කුණුහරුප ලියලා තිබ්බද. ඩෙස් එකක පන්ති කාමරේ කොච්චර රූප ඇඳලා තිබ්බද, කොච්චර කුණුහරුප ලියලා තිබ්බද. බස් එකක සීට් එකක කොච්චර කුණුහරුප ගොඩක් තිබ්බද. මේ 21 වෙනි සියවසේ මේවා තියෙනවද? එහෙනම් අලුත් පරම්පරාවට ගරහන්න පුළුවන්ද? නොදීවුනුයි කියවන්නේ අසංස්කෘතිකයි කියලා. මගේ යෝජනාව බෑ. ඔවුන් සංස්කෘතිකයි. සමාජයේ විසින් නිවැරදි දිශානතිය පෙන්වන්නේ නැති යුගයකත් ඔවුන් සංස්කෘතිකයි. මම කියන්නේ ගෞරවය අලුත් පරම්පරාවට දිය යුතුමයි කියන හැඩේ. ඒ නිසා දැන් ඉස්කෝලේ හෝ ටොයිලට් එකේ පොදු ඇසිකිළිය කුණුහරුප නැහැ. බස් එකේ සීට් එකේ කුණුහරුප ලියලා නැහැ. එහෙනම් ඒ සංස්කෘතිකමය දියුණුව ලැබපු තරුණ සමාජයට අපි ඒ ගෞරවය දිය යුතුයි. ඔවුන්ට ඒ පාර පෙන්නපු නැති කවුරු හරි ඉන්නවා නම් ඒ වරද නිවැරදි කරමින් අපි ඔවුන් හරි පාරේ අදගෙන යා යුතුයි වැඩිහිටියෝ විදිහට. ඒ නිසා ඔවුන්ට ආසහිතෙන භාෂාවකින්, රසහිතෙන හැඩයකින්, ආදරය දැනෙන වර්ණයකින් කවි කියවන්න පුරුදු කරන එක තමයි මගේ ආසාව. මං හිතනවා මං ඒක ජයග්‍රහණය කරනවා.